අයිබෝන් ජයන්ත උක්වත්ථ බැංකුව ඉඳලා කතා කරන්න බලමු අද දවසේ ක්‍රිප්ටෝ අප්ඩේට් එක අද දිනය 2023 අගෝස්තු 7 වෙනිදා සඳුදා දවසේ මාකට් ඕපන් වෙන්න තව විනාඩි කිහිපයක කාලයක් තියෙනවා. අද ඇත්තටම රෙකෝඩින් ටිකක් ප්‍රමාද වෙලා පටන් ගත්තේ. පුංචි මතක් කිරීමක් කරගෙන යමු. channel එක 57000 reach කරන්න තව 70 දෙනෙක් අවශ්‍යයි. ඉතින් ඔයා මේ වෙනකොට subscribe කරලා නැත්නම් YouTube channel එක subscribe කරලා help කරන්න මේ community එක grow කිරීම සියලු global crypto community එකටම වැදගත් වගේම අපිට ඊටම ලොකු ශක්තියක් වෙනවා. ඔයාලා තමයි day 1 ඉඳලා මේ වෙනකන් අපිට ශක්තිය දුන්නේ. ඉතින් තවමත් subscribe කරන්න අමතක වෙලා තියෙනවා නම් channel එක subscribe කරලා help කරන්න අමතක කරන්න එපා. හැම දිනාටම thank you මේ වෙනකන් අපිත් එක්ක මේ දීර්ඝ ගමන සම්බන්ධ වෙලා ඉන්නවට. සමහර දවස් තියෙනවා ක්‍රිප්ටෝ මේ වීඩියෝස් කරන්න ගියාම කොතනින්ද පටන් ගන්නද කියලා හිතා ගන්න බැරි දවස්. ඒකට හේතුව තමයි තරම් තොරතුරු ගොඩක් තියෙන දවසෙත් සුපුරුදු විදියට වීඩියෝස් තුනක් ඔයාලට ලැබෙවි. වීඩියෝස් තුනම බලන්න. ඉම්පෝර්ටන්ට් තොරතුරු ගොඩක් තියෙනවා සමහර alt coins ගැන. ඒ සියල්ල පටන් ගන්න කලින් මෙන්න මේ කාරණාවත් මම පෙන්නගන්න පටන් ගන්නම්. මේ තියෙන්නේ Patreon එකේ ඊයේ දවසේ මම share කරපු trade එකක්. අර සුපුරුදු විදියටම 1 risk කරලා අපි ගත්ත trade එකක්. මේ trade එක මේ වෙනකොට එකක් risk කරලා 24x gain එකක් risk එක වගේ 24 ගුණයක් යන්න ඊයේ දවසේ සමත් වුණා. අපි ගන්න හැම trade එකම මේ වගේම උසලට යන්නේ නැහැ. ඒ වගේම මේ සමස්ත 24 move එකම අපි ගන්න එක්ස්පෙක්ට් කරන්නේත් නැහැ. මේකේ වැඩි කොටසක් අපි ගන්න උත්සාහ කරනවා. ඔයාලට විවිධ ස්ට්‍රැටජි ඔස්සේ මේ move එකේ යම් වැදගත් සැලකිය යුතු ප්‍රමාණයක් ගන්න පුළුවන් ක්‍රම අපි සාකච්ඡා කරනවා Patreon group එකේ interested අයට සම්බන්ධ වෙන්න පුළුවන්. link එක තියෙනවා YouTube video description box එකේ. එතනින් අපි එනවා නිතර දෙවෙලේ කතා නොකරන altcoin එකක් ගැන බලන්න. තමයි Tron. මේ තියෙන්නේ Tron chart එක Binance එකේ daily. Tron පහුගිය දින ගණනාව price එක drop වෙන්න ගත්තා. මේක මේ මෑත give highest level එක 7.8.5 එතන ඉඳලා මේනකොට 0.75 දක්වාම drop වෙලා තියෙනවා. තවමත් trending downwards Tron. මේකට හේතු ගන්නවා තියෙනවා බලමු මොහොතකින්. පසුගිය දිනක චීනයේදී Huobi exchange එක ගන්නවා. Tron founder Justin Sun මේකෙත් ප්‍රධානිය අත්තරංගොඩ ගැනීමක් සිදු වුණා. මේකේ අපි ඉදිරියට බලමු. just මේ Huobi එකේ විතරක් නෙමෙයි වෙනත් ක්‍රිප්ටෝ නෙට්වර්ක් ගණනාවක CEOsලා CTOsලා අත්තරංගොඩ ගන්නවා චීනයේදී. ඒකම Huobi ගැන විශේෂයෙන් කතා බහට ලක් වුණා. Huobi ගැන කතා බහට ලක් වෙන්නේ හේතු විතරක් නෙවෙයි ප්‍රධාන වශයෙන්ම හේතු වුණා මේ Justin Sun Huobi එකේ funds misuse කරනවා. වෙනත් Justin Sunට සම්බන්ධ DeFi projects වලට fund කිරීම සඳහා බවට චෝදනාවක් Twitter එකේ නැගින්න ගත්තා. ඒ fear uncertainty doubt එකත් එක්කම මාධ්‍ය වාර්තා කරනවා. අද දවසේ මේ වෙනකොට 73.3 million net outflow එකක් පසුගිය සතිය තුල Huobi එකේ සිද්ධ වුණ බව. මේක Justin Sunගේ news එක වගේම චීනයේදී මේ විවිධ executives-ලා Huobi එකට සම්බන්ධ executives-ලා 3 දෙනෙක් අත්අඩංගුවට ගත් බවත් ඒකට සම්බන්ධ post එකක් පළවෙච්ච චීනී භාෂාවෙන් පළවෙච්ච Twitter post එකකුත් share කරලා තියෙනවා. මෙන්න මේ වෙන්නක් මේක translate කරගන්න මට බැරි වුණා. නමුත් කතන්දරේ අරකයි. ඉතින් මේකම fear එක ඇවිල්ලා තිනවා Huobi පැත්තට. ඒ නිසාම මාධ්‍ය Justin Sun Huobi සහ USDT අතර ලින්ක් එකක් තියෙන බවත් මේ සම්බන්ධයෙන් ගවේෂණය කරන්න පටන් ගත්තා. මේක ඇනලයිස් කරන්න ප්‍රධාන වශයෙන්ම එක්තරා content creator කෙනෙක් මේ Adam Cochran කියන content creator ප්‍රධාන වශයෙන්ම සම්බන්ධලා ඉන්නවා. වගේම විවිධ තොරතුරු Twitter ඔස්සේ මේ වෙනකොට post කරමින් යනවා. මේ තියෙන්නේ Tether. So why is Tether selling off? Tether පෞගිය දිනවල massive sell off එකකට ගියන්න හේතුව ඒ වගේම Binance එක USDT තොග පිටින් විකුණන්න හේතුව මේ සියල්ලට Huobi එකේ funds Justin Sun විසින් mismanage කිරීම හේතු වන බව සඳහන් වෙනවා. Adam Cochran කියනවා මෙතන just like with FTT
මතකනේ සෑම් බැංක්මන් ෆ්‍රිඩ්ගේ FTX එකට සම්බන්ධ FTT ටෝකන් එක. ඒ වගේම මෙතන කියනවා ඇඩම් කොක්රන් Binance is often the first to know about risky assets or issues with the industry due to its scales and connections. Binance එකේ තියෙන විශාලත්වය සහ Binance එකට තියෙන සම්බන්ධතාව නිසා Binance එක තමයි ඉස්සෙල්ලම Binance එකට තමයි ඉව වැටෙන්නේ මාකට් එකේ තියෙන risky assets සම්බන්ධයෙන්. ඒ නිසා Binance එක ප්‍රතිචාර දැක්වුවා. මේ USDT sell off එකේ timeline එක බැලුවොත් ඒක හරියටම සිද්ධ වුණේ චීනයේදී Huobi employees ලව ප්‍රශ්න කිරීමත් එක්කම. එතනින් පස්සේ දිගටම සති ගණනාවක් USDT sell off එකක් සිද්ධ වුණ බව තමයි ඇඩම් කොක්රන් වාර්තා කරන්නේ. ඒ වගේම Justin Sun launch කරපු staked USDT program එකත් බොරුවක් බවත් දැන් ඒගොල්ලන්ගේ වෙබ්සයිට් එකේ සඳහන් වෙන 3,51,380ක් ස්ටේකර්ස්ලා ඉන්නවා කියන කතාවත් බොරුවක් බවත් ඇඩම් කොක්රන් ඔප්පු කරලා දෙනවා. මේ 4.29 yield එකක් දෙනවා නම් ගොඩක් දෙනා Tron එකේ ඉඳලා USDT වලට staked USDT වලට convert විය යුතුයි. නමුත් එහෙම දෙයක් සිද්ධ නොවන බව platform එකේ තොරතුරු ඇනලයිස් කරපුවාම ප්‍රූව් කළ හැකි බව ඇඩම් කොක්රන් කියනවා. මේක යටින් මොනවා හරි තියෙන බව පේන්න තියෙනවා. මේ Huobi එකෙන් දාපු මේ post එක ඇඩම්ගේ post එකට පිළිතුරු විදියට දාපු මේ post එකේ Sandy Huobi එකේ community manager මෙතන දාලා තියෙනවා hey ඇඩම් මේ වගේ ඒ post දාලා FUD එක spread කරන්න එපා. අපි එකතු වෙලා මේ FUD එක market එකෙන් නැති කරන්න උත්සාහ කරමු කියලා මේ ලොකු post එකේ දාලා තියෙනවා Sandy. ඒකට reply එකක් විදිහට ඇඩම් දාලා තියෙනවා යටින් මේක FUD නෙවෙයි මේ already ඔගලන්ගේ Huobi එකේ Tron team එකේ වැඩ කරන senior executives ලා තුන්දෙනෙක් personally මට confirm කරාට පස්සේ තමයි මම මේ post එක දැම්මේ කියන බව සඳහන් වෙනවා. Tron එකේ මේ ඇදවැටීමට මේ සියල්ල හේතු වෙලා තියෙනවා. ඒතරක් නෙවෙයි Justin Sun සිද්ධ වුණා personally ඉල්ලීමක් කරන්න මේ negativity එක අයින් කරන්න මේව ප්‍රචාරය කරන්න එපා කියලා. නමුත් මේ වෙනකොටත් weekly decline එක Huobi Tron's Justin Sun battles negativity surrounding Huobi insolvency after 12% weekly decline. Justin Sun asked the Tron community to ignore the fear, uncertainty and doubt surrounding Huobi exchange and its token. මේම personally Justin Sun ඉල්ලීමක් කළා තිබ්බත් මේ වෙනකොටත් fear, uncertainty, doubt already Tron එක පුරාවට තියෙන බව පසුගිය දිනවල chart එකේ price move එකත් එක්ක පේන්න තියෙනවා. Tron long short ratio එක බැලුවත් මේනකොට longs ලට වඩා shorters ලා interested බව Tron සම්බන්ධයෙන් පැහැදිලි. අස්සන triple top pattern formation එකකින් පස්සේ මත් නැත්තම් මේ තුන්වෙනි top එක අයින් කරාම double top pattern formation එකකින් පස්සේ price decline එකක් මේ වෙනකොටත් සිද්ධ වෙමින් තියෙනවා. එතනින් එනවා අපි අද දවසේ leading gainer කෙනෙක් වෙන BCH Bitcoin Cash ගැන කතා කරන්න. daily chart එක බැලුවොත් Bitcoin Cash මෙන්න මේ chart එක මේ වෙනකොට form වෙලා තිනවා. weeks ගණනාවක trend line එකක් අද දවසේ නැවතත් break කරන්න උත්සාහ කරා. මේක higher volume candle එකක්. ඒ වගේම stochastic බැලුවොත් පහළ oversold එකේ ඉඳලා trending upwards. ඉතින් බලමු අතින් පස්සේ price move එක මොන වගේ තැනකට Bitcoin Cash ආවිද කියලා. කලියෝ කියන්නේ expert technical analyst කෙනෙක් පසුගියදාක Bitcoin Cash සම්බන්ධයෙන් bullish signal එකක් emit කරන බව සඳහන් කරා. ඒකට use කරා මෙන්න මේ chart එක. මේක පොඩි chart එකක් නමුත් කාරණේ පැහැදිලි. මේ Bitcoin Cash Bitcoin price එකත් එක්ක බලපුවාම bullish බව තමයි කලියෝ සඳහන් කළේ. කිව්වත් වගේම price එක ඇත්තටම bounce වුණා. ඒ විතරක් නෙමෙයි මෙන්න මේ chart එක බලන්න. මේක ඇවිල්ලා Bitcoin Cash daily Binance එකේ price එකේ මේ down trend එකෙන් පස්සේ මේ price pump එක එකම පහළ බැලුවොත් RSI වගේම MACD indicators දෙකම bullish signs form වෙමින් යනවා. නැත්තම් මේ histogram එකේ negativity එක අවසන් වෙමින් green territory එකට එමින් තියෙන බවත් RSI නැවත ආපස්සට උඩ අතට හැරුණ බවත් පේන තියෙනවා daily chart එකේ. interested අයට watch එක ඊට පුළුවන් මේ breakout එක කොයි වගේ සාර්ථක breakout එකක් වෙයිද නැද්ද යන සම්බන්ධයෙන්.
සිංගප්පූර් වලින් එන good news එකක් ක්‍රිප්ටෝ සම්බන්ධයෙන් Monetary Authority of Singapore කියන්නේ MAS යනුවෙන් හඳුන්වන මේ ආයතනය Web3 development fintech innovation සම්බන්ධයෙන් මුදල් වෙන් කර බව සඳහන් වෙනවා. මේක government regulatory body එකක්. ඒගොල්ලෝ මේ වෙනකොට සඳහන් කරනවා MAS announced a commitment of up to 150 million Singapore dollars over 3 years under the Financial Sector Technology and Innovation Scheme, which includes a track to support innovative fintech solutions arising from emerging technologies such as Web 3.0. මේක government එකේ ආශිර්වාදය තු මේ වෙනකොට කොහොමදත් සිංගප්පූර් ෆයිට් කරනවා ඩුබායි හොංකොං වගේ සෙන්ටර්ස් එක ක්‍රිප්ටෝ ග්ලෝබල් ක්‍රිප්ටෝ හබ් එකක් වීම සඳහා මේ වෙනකොට already රජයෙන් ෆන්ඩ්ස් දාලා තියෙන බව පේනවා ටෙක් ඉනෝවේෂන් සහ Web 3.0 ඩෙවලොප්මන්ට්ස් වලට. එන්න අනිත් වීඩියෝ එකට තොරතුරු ටික බලමු.